හෙලෝ හෙලෝ බෝඩරේ මොකද වෙන්නේ? ඔන්න ඉතින් අදත් ගෙනාවා උණු උණුවෙම වීඩියෝ එකක් ගෙනාවා. හරිද මචං? ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා මචං අපේ සර්වර් එකට. හෙට හෝ අනිද්දා මේ සතිය ඇතුළත එන්න කියනවා. ඊළඟ සතියේ වුණත් මට හරියටම මීටරයක් නෑ, දිනේ කියන්න තරම් මීටරයක් නෑ. මම අලුතෙන් YouTube channel එක පටන් ගත්තේ. ඒ නිසා මට එච්චර ලොකුවටම දැනීමක් නෑ. හරිද? පුළුවන් විදිහට මම වීඩියෝ එකක් කරනවා මචං. හරිද? ඔන්න ඉතින් අද වීඩියෝ එකක් ගෙනාවා හුඟ කාලයකට පස්සේ. හරිද? මම ඉවෙන්ට් එකක් එනකන් හිටියේ වීඩියෝ එකක් කරන්න. ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. හරිද? එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. යන්න කලින් කියනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරන්න, TikTok එකේ ෆලෝ කරන්න. TikTok එකේ 30k ගහන්න සබ් එකක් දුන්න හැමෝටම ගොඩක් ස්තුතියි. මං කියන ලයික් හොඳේ. ෆලෝස්ලා 30k ගැහුවේ නෑ, ලයික් 30k ගැහුවා. ඒ 30k ගහන්න සපෝට් එකක් දුන්න හැමෝටම ගොඩක් ස්තුතියි කියලා මම කියනවා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. වීඩියෝ එක තියෙන ඉතින් අපේ ලක් රොයල් එකේ තමයි තියෙන්නේ. හරිද? ඉවෙන්ට් එකේ තියෙන ලක් රොයල් එකේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. हाँ मेरा कोई सी। ඔන්න ඉතින් මචන්ලා මෙන්න මේක තමයි ඉවෙන්ට් එක. හරිද මචං? මේක නිකන් අර පප්ප රැවුල වගේ සීන් එකක් තියෙනවා. හරිද? පප්ප රැවුල වගේ සීන් එකක් තියෙනවා. ඒක මූණත් එක්ක සමාන සාමාන්‍ය RGB light ගහලා වගේ මචං. හරිද? RGB light ගහලා වගේ සම්පූර්ණ කිට් එක. හරිද? RGB light ඇඳුම හයි කරලා වගේම තමයි. එහාට මෙහාට යනවා. දැන් කොයි වෙලාවෙ හරි වැස්සට මේ යවුනොත් එහෙම අනිවාර්යෙන් කරන්ට් එක වැදිලා මූ මැරෙනවා. හොඳේ. ඒ වගේ සීන් එකක් තමයි තියෙන්නේ. හරිද? මේක. මේ වගේ ඉමෝට් එකකුත් දෙන්න තියෙනවා මචං. හරිද? මේ ඉමෝට් එකත් දෙන්න තියෙනවා. හරිද? ඉමෝට් එක නම් ගැම්මක් තමයි. හරිද? ඉමෝට් එක ගැම්මක්. හරිද මචං? මෙන්න මේක මේ RGB light ගහපු මෙන්න මේ කිට් එක නම් මරු. වෝල් ස්කින් එකකුත් දෙන්න තියෙනවා මචං. හරිද? මෙන්න මේ වෝල් ස්කින් එකක් එන්න තියෙනවා. වෝල් එකත් අවුලක් නෑ මචං. පප්ප රැවුල වගේ සීන් එකක් තියෙනවා. මෙන්න මේ වගේ මූණත් එන්න තියෙනවා. අම්මට සිරි. මේ මොකද්ද බං මේ මූණ නිකන් අර මේ අඩෝ ඒක නිකන් ලයිට් පත් වෙන හැම දැන් මේ ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් වල ලයිට් පත් වෙන සීන් තියෙන්නේ නේ ඔක්කොම. හරිද? මේ විදිහටම එන්නත්, ඒ කියන්නේ මේ ඉවෙන්ට් එක මේ විදිහටම එන්නත් තියෙනවා, වෙන විදිහකට එන්නත් තියෙනවා. මොකද අපේ සර්වර් එකට එනකොට පොඩ්ඩක් මේ වෙනවා දන්නේ නැති ඉතින් පොඩ්ඩක් ගරීනා ඩයමන්ඩ් පොඩ්ඩක් වැඩි කරනවා, එක්කෝ තියෙන ඒ අනම් මනම් කෑලි ටික අඩු කරනවා, වැඩි කරනවා, ඒ වගේ සීන් එකක් තියෙනවා. හරිද? බය වෙන්න එපා යාළුවනේ, අනිවාර්යෙන් මේ ඉවෙන්ට් එක එනවා කියලා තියෙනවා අපේ සර්වර් එකට. හරිද? ඉතින් ඩයමන්ඩ් ටික රෙඩි කරලා තියාගන්න. ඩයමන්ඩ් 1500ක් වගේ තියාගන්න. අනිවාර්යෙන් ඉමෝට් එක හරි වෝල් එක හරි එනවා. හරිද? ඩයමන්ඩ් 1500ක් විතර සෙට් කරලා තියාගන්න මන්ත්ලි මෙම්බර්ෂිප් එකක් වගේ දාලා. හැමදාම ටොප් අප් කරන කට්ටිය නම් ඉතින් අනිවාර්යෙන් මේක ගන්න පුළුවන්. ඒ කියන්නේ හැමදාම ටොප් අප් එකක් දාන කොල්ලෝ කෙල්ලෝ ඉන්නවනේ. ඒ අතරේ ටොප් අප් එකක් සල්ලි එකතු කරලා බොහොම අමාරුවෙන් කට්ටක් කාලා සල්ලි එකතු කරලා ටොප් අප් කරන කොල්ලෙක්ට නම් මේක ගන්න අමාරු වෙයි. හරිද? මං නම් ඒ කොල්ලන්ට ප්‍රාර්ථනා කරලා කොල්ල කෙල්ලන්ට ප්‍රාර්ථනා කරනවා වන් ස්පින් වගේ එන්න කියලා මේක. හරිද? මේ කිට් එක වන් ස්පින් වගේ එන්න කියලා. හරිද? එහෙනම් ඉතින් මේ වීඩියෝ එක මෙච්චරයි මට කියන්න තියෙන්නේ. හරිද? ඔච්චරයි තියෙන්නේ. අපි ඉතින් බලමු. හරිද? මේ ඉවෙන්ට් එක කවර් කරන්නේ කවුද කියලා අනිවාර්යෙන් ආපු ගමන් කවර් කරන කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තියන්න. හරිද? එහෙනම් කොල්ලෝ කෙල්ලෝ හැමෝටම කියන්නේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න, නොටිෆිකේෂන් එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්. එහෙනම් ඉතින් අද මගේ වීඩියෝ එක නවත්තනවා. හැමෝටම බුස් කරන අය දේ පීටයි. හරිද? මාත් එක්ක රැඳිලා ඉන්න, මාව ෆලෝ කරලා තියාගන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මට සපෝට් එකක් දෙන්න, V badge ගන්න බලාගෙන තමයි සපෝට් එකක් දෙන්න කියන්නේ. හරිද? V badge ගත්තාන් පස්සේ උඹලාට සලකනවා අනිවාර්යෙන්. හරිද? එහෙනම් ඉතින් මං අද වීඩියෝ එක නවත්තනවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු කියලා. හරිද? බුස් කරන අය දේ පීටයි කියලා ඔන්න මං අද වීඩියෝ එක නවත්තනවා.